සුබ දවසක් වේවා යාළුවනේ. ඉතින් ඔන්න අදත් අපි වීඩියෝ එකක් අරන් ආවා ලස්සන තැනකට යන්න. ඇඹිලිපිටිය පැත්තේ තියෙන ලස්සනම තැනක් සූරිය කන්ද. ඔන්න ඉතින් අපි හතර දෙනෙක් යන්න තමයි ලේස්ති වුණේ. මුලින්ම ඉතින් උදේට කන්න ඕන නිසා අපි VNS එකට ආවා. ඇවිල්ලා ඉවරලා කාලා අපි ගමන පටන් ගත්තා සූරිය කන්දට යන්න. මම හිතුවට වඩා මාරම ලස්සන පැත්තක්. මෙයාට බයික් එකේ හිටගෙන යන්න ඕනේ කිව්වා ෆොටෝස් වීඩියෝස් ගන්න. ඉතින් ඒ ෂොට් එකකුත් දාගත්තා. ඉතින් අපි ආවා සූරිය කන්දේ තියෙන ලස්සන පන්සලකට. හරිම කාම් පන්සලක්. හරිම නිශ්ශබ්දයි. මේ ඇතුළ, ඒ කියන්නේ ටිකක් දුර යන්න ඕන ඇතුළට කැලේ ඇතුලෙන් මේ ලස්සන බුදු පිළිම ටික බලන්න. හරිම ලස්සනයි. එන කාම් පරිසරයක් තියෙන්නේ. මේ කන්දේ විව් පොයින්ට් එකක් තියෙනවා. මෙන්න මේ දෙන්නත් එනවා අත් දෙකෙන් අල්ලගෙන අපිත් එක්ක ගිය දෙන්න. ඉතින් අපි අර ලස්සන විව් පොයින්ට් එකට යන්න තමයි මේ හදන්නේ. ඒ පන්සල තැනින්ම උඩට තමයි තියෙන මේ විව් පොයින්ට් එක. මේ තියෙන්නේ විව් පොයින්ට් එක. මාරම ලස්සන තැනක්. මාරම හැඟීමක් දැනෙන්නේ මෙතනට ආවන් පස්සේ. මං කියනට වඩා ඔයාලම මෙතනට ආවොත් මේ ෆීලින් එක විඳ ගන්න පුළුවන්. මාරම ලස්සන තැන. බලන්න මාරම විව් එකක් තියෙන්නේ. ඉතින් මං කියන්නේ මම මෙහෙම කියනවට වඩා ඔයාලත් මෙතනට ඇවිල්ලා බලන්න කියලා. හරිම ලස්සන තැනක් ඇඹිලිපිටියේ සූර්යකන්ද ප්‍රදේශයේ තියෙන මාරම ලස්සන තැනක්. ඉතින් මං කිව්වා වගේ ඔයාලම මෙතනට එන්න, ඇවිල්ලා බලන්න මේ ෆීලින් එක විඳින්න. හරිම ලස්සන තැනක්. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට ටටා බයි.